මම අද ඔයාලට කියලා දෙන්නම් Windows 11 boot menu එක කොහොමද rename කරගන්න කියලා. අපි Windows 11 new partition එක install කරාම multi boot විදියට computer එක restart කරාම මෙන්න මේ විදියට තමයි this වෙන්නේ. අපි මේ Windows 10 ඒ විදියටම තියෙනදලා අපි install කරපු Windows 11 කියලා rename කරගන්න ඕන. ඒකට පොඩි ඇප් එකක් ඕන වෙනවා ECBCD කියලා. මේ මම ඩෙස්ක්ටොප් එකේ දැනට ඒක ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා. මම ඩවුන්ලෝඩ් ලින්ක් එක පහළ description එකේ දාලා තියන්නම්. ඔයාලා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා install කරගන්න. install කරන්න ලොකු දෙයක් නෙවෙයි. ඩබල් ක්ලික් කරගන්න ඇප් එක. ඊට පස්සේ next ක්ලික් කරලා එතනදී agree කියලා දෙන්න. ඊට පස්සේ මෙතන next කියලා දෙන්න. install කියලා දෙන්න. finish කියන එක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඒකේ icon එක මට දිස් වෙන්නේ. ඊට පස්සේ මෙතනදී okay කියලා දෙන්න. හරි මේ app එක install කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. මේ වම් අත පැත්තේ list එකෙන් edit boot menu කියන එක ක්ලික් කරන්න. ඉතින් මම දැනටම Windows 11 කියන එක Win 11 කියලා තියෙන්නේ. මට මේක Windows 11 Pro කියලා rename කරන්න ඕන නම් මම මේක select කරලා මේ ඉහළ තියෙන rename කියන එක click කරලා Windows 11 කියලා type කරනවා. Pro කියලා type කරනවා. දැන් ඊළඟට මම මෙතනදී මේ save setting click කරන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඔයා දැන් කම්පියුටර් එක රීස්ටාර්ට් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් Windows 10 සහ Windows 11 Pro කියලා boot menu එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Windows boot menu එක rename කරගන්නේ. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ගිහිල්ලා ඉන්නවා.